දසුන් අපි දැක්කා පැතුම් නිශංකගේ ඒවිඩ පන්දුව ඉලිහිමත් එක්ක මුළු කණ්ඩායමම නික කඩා වැටුන ස්වරූපයක් දැක්කා මේ ඒ වගේ වෙලාවක ගොඩ ගන්න හැකියාව තුන නැත්නම් තැගගෙන එක සෑහෙන මානසික බලපෑමක් කරා දේ තමයි උඩ පන්දුවට වැඩි මෙහෙමයි පැතුම් ගත්තාම දක්ෂ පන්දුරක් ඉන්නෙක් ඉතින් ඔහු මම හිතන්නේ නැහැ මීට කලින් උඩ පන්දුවක් අතහැරලා තියෙනවා කියලා ඉතින් මම වනිදු පොඩ්ඩක් මොකද පහුගිය තරගේ හොඳින් පන්දුවෙ වුණ හැක වෙච්ච හින්දා යාට පොඩි මේකත් ඉබ්බ්සට් එක මම හිතන්නේ අනිත් ප්ලේයර්ස්ලට ඒක එච්චර මේ වුණා කියලා මොකද වැදගත් වෙන්නේ එතනින් එහාට හොඳ මැච් එකක් සෙල්ලම් කරන එක ඉතින් හැමෝටම වුණා උනේ කඩු දවාගෙන තරගයට අවතීර්ණ වෙන්න වාසනාවකට ඉතින් ඉතහා අපිට ඕන දේ කරගන්න අමාරු නා නව ශ්‍රීලන්ත කණ්ඩායමේ පවර් ප්ලේ එක ඉවර වෙනකොට ලකුණු 6ට විකට් තුනක් වගේ ප්‍රමාණ කිතු එතකොට අපෙත් මුලින් විකට්ස් වෙනා නමුත් ඇයි අපිට බැරි වුනේ ඒ විදිහට කියන්නේ මේ කණ්ඩායමේ හැකියාවේ ප්‍රශ්න අන්ත නම් මානසිකත්වයේ ප්‍රශ්න අද්ද මම හිතන්නේ හැකියාවත් මානසිකත්වයක් ප්‍රශ්නයක් නෙමෙයි එදා දවසේ ක්‍රීඩා කරන විදිය මොකද ඇති වෙන්න මේ සිටුේෂන් වල සෙල්ලම් කරලා තියෙනවා මම හිතන්නේ විකට් හතරක් ගියාමත් චාමිකයි බානුකයි සෙල්ලම් කරපුවෙත් හොඳට රන්සාව බෝඩ් එකේ අරගුණා මම හිතන්නේ චාමික ආසනාවන්ත වෙලා විදියට දැවි ගියා බවුන්ඩ් ලයින් එකේදී ඊට පස්සේ මම හිතන්නේ බානුකයි මා හිතන පාර්ට්නර්ෂිප් එකක් දැම්මා ඉතින් අපි දෙන්නට ඕනනේ ඕවර් 15ක් විතර නේද ගහන්න ඉතින් බානුකයෙන් පස්සේ වනිදු ඉන්නේ ඉතින් මානුකගේ දැවියාමත් එක්ක මම හිතන්නේ අපිට තිබ්බ අවස්ථාව ගොඩක් අඩු වුණා තරගයේ නමුත් මම එකාන්තයක රැඳී හිටියේ ඉතින් අවසානවෙද්දී ක්‍රීඩකයන් දෙකේ දැවියාම පරාජයට හේතු වුණා